Hi guys, welcome back to my channel. ඉතින් ෂණි YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මගේ මාළු පෙන්නනවා අද මම ඔයගොල්ලන්ට. අපි යමු වීඩියෝ එකට. ගයිස් මේ ඉන්නේ මගේ ප්ලේටි ටැංක් එක. ඉතින් ප්ලේටි ඉන්නා. ප්ලේටි ගෑනු සත්තු තුනයි පිරිමි සතා ඉන්නා. උන් බෝ වෙන්න දාලා තියෙන්නේ ගයිස් අයිඩිල් ගස් දාලා. අපි ඊළඟ ටැංක් එකට යමු ගයිස්. ගයිස් මේ තියෙන්නේ මගේ කාෆ් පොන්ඩ් එක. ලොකුයි. උපිරි ලොකුවක් තියෙන්නේ කාෆ්ලට හොඳට ඉඩ තියෙනවා. මම මේ හොඳට පල් කරලා තියෙන්නේ. ඉතින් මං ඔයාලට කාෆ්ලා ටික පෙන්නන්නම්. මේ කාෆ්ලා කෙනෙකුයි වයිට් ගෝල්ඩ් ෆිෂ් කෙනෙකුයි ඉන්නේ. වයිට් ගෝල්ඩ් ෆිෂ් කොටන කාෆ්ලා ටිකට කාෆ්ලා ජෝඩු හතරක් ඉන්නා. මේ කාෆ්ලා ජෝඩු ටික. අර ඔය රත්තරන් පාට කෙනෙක් කියන්නේ මේ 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 ඔය යන්නේ ඔය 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 අන්න ඔය දෙන්නෙක් එක ළඟ ඉන්නේ ඔය රත්තරන් පාට දිග එකා මේ තිත තියෙන කොයි කාෆ් කෙනෙක්. ඌ කොයි කෙනෙක් වැරදිලා ආවේ මාත්. අපි බලමු අනිත් ටැංක් එක. තව ටැංක් දෙකක් තියෙනවා. ගයිස් මේකෙත් මාළු ඉන්නවා. මේකේ ඉන්නවා මෙතන ඒන්ජල් කෙනෙක් ඉන්නවා. ඔයාලට පෙන්නන්නම්. මෙතන ඒන්ජල් කළු පාට එක්කෙනෙක් ඉන්නවා. අතන ටෙට්‍රා කෙනෙක් ඉන්නවා. අතන ෆයිටස් කෙනෙකුයි මෙතන ඉන්නවා ටෙට්‍රා නිල් පාට කෙනෙකුයි ෆයිටසුයි ඒන්ජල් ගෑනු සතයි. මෙතන මං පාසි දාලා තියෙන්නේ. ගයිස් ඉතින් මේ තියෙන්නේ මගේ සාරි කප්පි ටැංක් එක. මේකේ ලොකු සාරි කප්පි දෙන්නෙක් ඉන්නවා. ගෑනු සත්තු. මේකේ ගෑනු සත්තු දෙන්නයි ඉන්නවා. මේකේ ඊට පස්සේ ලොකු ගෑනු සත්තු දෙන්නයි. පැටව් ඉන්නවා 150ක් 120ක් විතර ඉන්නවා. මේකේ ඩෙලුම් පැලයකුත් පැල කරලා තියෙනවා. ඔච්චරයි ගයිස් මගේ ටැංක් තියෙන්නේ. ඔච්චරයි තියෙන්නේ. ඉතින් මේ ගස් බෝ වුණාම මම මේ හැම ටැංක් එකකටම දානවා. ඉතින් මගේ කාෆ්ලා යාළුවන්ටත් ඉතින් බායි පාරක් දාන්න ඕ. මගේ වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ කමෙන්ට් කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ්ස් කරන්න. මම අලුතෙන් YouTube channel එක පටන් ගත්තේ. ගයිස් ඔයගොල්ලන්ට මට එකක් කියන්න තියෙනවා. කාෆ්ලාගේ වර්ණය අඩුයි නම් වර්ණය වැඩි වෙන්න ඔයගොල්ලන්ට පුළුවන් නිල් කටරළු මල් පෙත්තකුයි හරි වදමලේ මල් පෙත්තක් හරි දෙන්න. එතකොට මුන් ටැංකියට දැම්මම ගුලි කරලා උන් කනවා. ගයිස් මම තව වීඩියෝ එකක් ගේන්නම් තව දවස් දෙකකින් තුනකින්. ඊටත් කලින් මම වීඩියෝ එකක් ගේනවා. ඉතින් ගයිස් මම අදට ගිහින් එන්නම්. ඕගොල්ලන්ට සුබ දවසක්. බායි.